කියලා දෙයක් තියෙන්නේ අපි හදලා තියෙන්නේ ඒකටනේ. යූස් කරන්නනේ. පළඳින්නනේ. එතකොට සමහරක් වෙලාවට අපිට හෙල්මට්ස් යූස් කරන්න හෙල්මට්ස් නැති වෙනවා. සමහරක් වෙලාවට මිස් වෙනවා. සමහරක් වෙලාවට ඕනකමෙන් මං ගැන ෂුවර් නෑ අම්මා මං වැට්ටා. මට හෙල්මට්ස් ඕනේ නෑ. වගේ එකකින් හෙල්මට්ස් යූස් කරන්නේ නෑ. හැබැයි මම කියන්නේ ගොල්ලෝ වරදින්න පුළුවන්. හෙල්මට්ස් යූස් කරන්න ඕනේ. පුකෙනුත් හිනා ගිය කරන. ගර්භාෂයත් ඇඹරුණා. ආ ගර්භාෂයක් නෑනේ මට මේ. කමක් නෑ මේක බලන ග්‍රීස්ලගේ ගර්භාෂය ඇඹරෙන්නේ නැති. සැරි අවුලේ ඒක හිනා වෙන්න වෙන්න නැති එක කියන්න නැත්තේ අපි ඒකේ මේ බලමු කමෙන්ට් එකෙන් මොනවද තියෙන්නේ කියලා. මීට අවුරුදු 20 25කට කලින් හෙල්මට් දැම්මා නම් ඔහොම විපතක් වෙන්නේ නෑ. ඒ යට්ට. ස්ටෑන්ඩ් අප් කොමඩි හිටගෙන නෑ ඇත්තටම. මේ කමෙන්ට් එක උඹලා කියවලා නේ. ඇයි බය වෙන්නේ? හිනා යන්නේ නැද්ද? Bruh.